ආයුබෝවන් කියලා පිළිගන්නවා TWSL YouTube channel එක ගැන තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා දන්නවා ඉතින් මේ වෙනකොටත් ලෝකේ ගොඩ දෙනෙක් Xiaomi කියන බ්‍රෑන්ඩ් එක යූස් කරනවා. එහෙම නැත්නම් Xiaomi කියන බ්‍රෑන්ඩ් එකේ ස්මාර්ට්ෆෝන්ස් ගොඩක් දෙනෙක් යූස් කරනවා. මොකද මේකේ විශේෂත්වය තමයි ගොඩක් අඩු මුදලකට ගොඩක් හොඳ ෆීචර්ස් එක අපිට මේ Xiaomi ෆෝන්ස් මිලදී ගැනීමේ හැකියාව තියෙන එක. ඉතින් අද මම කතා කරන්න යන්නේ Xiaomi Redmi Note 9 කියන Xiaomi ආයතනෙන් රිලීස් කරපු ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් එහෙනම් අපි වැඩි කතා බහක් නොකර අපි යමු වීඩියෝ එකට. එහෙනම් අපි මුලින්ම ඩිවයිස් එක අන්බොක්ස් කරගෙන බලමු අපිට බොක්ස් එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන දේවල් මොනවද කියලා. ඊට කලින් අපි බොක්ස් එක ගැන කතා කරොත් අපිට බොක්ස් එකේ ෆෝන් එකේ ඉමේජ් එකක් ලබා දීලා තියෙනවා. ඒ වගේම Redmi Note 9 කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අපිට MI logo එක බොක්ස් එකේ උඩ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම බොක්ස් එකේ යට අපිට බලා ගන්න පුළුවන් වෙනවා barcodes කීපයක් වගේම certifications කීපයක්. ඒ වගේම අපේ ෆෝන් එකේ storage capacities වගේ තොරතුරුත් අපිට බොක්ස් එකේ යට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ සයිඩ් එකේ අපිට Redmi Note 9 කියලා සඳහන් කරලා එයාලගේ description එකකුත් සඳහන් කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට ප්‍රධාන වශයෙන් බොක්ස් එකේ පිටින් බැලුවම බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් දැන් අපි මේ බොක්ස් එක අන්බොක්ස් කරගෙන බලමු අපිට බොක්ස් එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන දේවල් මොනවද කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට seal cover එක අයින් කරගෙන මේ බොක්ස් එක ඕපන් කරගන්නවා. ඉතින් ඕපන් කරාම අපිට ඊට ඇතුලෙන් තවත් බොක්ස් එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ බොක්ස් එකත් එළියට අරගෙන ඕපන් කරගන්න. ඉතින් මේ බොක්ස් එකේ මුලින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා SIM removal tool එක. ඒ වගේම ඊට ඇතුලෙන් අපිට paperworks කීපයක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපේ ෆෝන් එකට එන transparent back cover එකත් බලා ගන්න පුළුවන්. ඉතින් මම recommend කරනවා මේ ෆෝන් එකට එන back cover එක පාවිච්චි කරන්න කියලා. මොකද ෆෝන් එකේ ආරක්ෂාවට ගොඩක්ම හොඳ back cover එකක් තමයි අපිට මේ ෆෝන් එකත් එක්කම ලැබිලා තියෙන්නේ. ඉතින් මම recommend කරනවා ඒ back cover එකම use කරන්න කියලා. එහෙනම් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ Redmi Note 9 කියන device එක. ඒ වගේම ෆෝන් එකට යටින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ ෆෝන් එකේ charging dock එක. ඉතින් මේක fast charger එකක්. ඒ වගේම ඊට එහා පැත්තෙන් අපිට මේක charging cable එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක USB type C cable එකක් තමයි අපිට මේ ෆෝන් එක. ඉතින් අපි මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරොත් අපිට ගොඩක්ම හොඳ ප්‍රීමියම් ඩිසයින් එකක් මේ ෆෝන් එකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ කැමරා සෙටප් එකත් එක්ක මේ ෆෝන් එකට ගොඩක්ම හොඳ ලුක් එකක් ලැබිලා තියෙනවා. ඒ වගේම අපිට මේ ෆෝන් එකේ 6.53 inch punch hole display එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ price range එකේ ෆෝන් එකකට ඒක ගොඩක්ම හොඳ feature එකක් කියලා. ඒ වගේම ෆෝන් එකේ side එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා උඩින් volume rockers දෙක. ඒ වගේම ඊට පල්ලෙහාන් power button එක. ඒ වගේම ෆෝන් එකේ පිටිපස්සේ අපිට 48 megapixel quad camera setup එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඊට පල්ලෙහාන් අපිට fingerprint sensor එක බලා ගන්න පුළුවන්. ඒ වගේම camera setup එකට එහා පැත්තෙන් අපිට flash එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ යටින් වලට පේනවා ඇති Redmi logo එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ෆෝන් එකේ අනිත් side එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා SIM tray එක. ඉතින් මම හිතනවා overall ගනිද්දි මේ ෆෝන් එකේ design එක ගොඩක්ම හොඳ. මම කලින් කිව්වා වගේ ගොඩක්ම හොඳ ප්‍රීමියම් ඩිසයින් එකක් මේ ෆෝන් එකට ලැබිලා තියෙනවා කියලා. ඉතින් අපිට මේ ඩිවයිස් එකේ උඩ බලා ගැනීමේ හැකියාව තියෙනවා IR blast එක වගේම noise cancellation microphone එක. ඉතින් Xiaomi ආයතන Redmi Note 9 එකටත් අපිට IR blast එකක් දෙන්න අමතක කරලා නැහැ. ඒ වගේම ෆෝන් එකේ යට අපිට බලා ගන්න පුළුවන් වෙනවා USB type C charging port එක. ඒ වගේම ඊට වම් පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් speakers. ඒ වගේම දකුණු පැත්තෙන් අපිට 3.5mm headphone port එක වගේම noise cancellation microphone එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට buttons and ports විදිහට මේ ෆෝන් එකේ බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. එහෙනම් දැන් අපි මේ ෆෝන් එකේ specifications ගැන කතා කරමු. මේ device එකේ front glass එක Gorilla Glass 5 වලින් protect කරලා තියෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම අපිට මේ ෆෝන් එකේ plastic frame එකක් වගේම plastic back එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේකේ display එක ගැන කතා කරොත් අපිට IPS LCD 450 nits display එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මම කලින් කිව්වා වගේ 6.53 inch display එකක් තමයි අපිට මේ ෆෝන් එකේ ලැබිලා තියෙන්නේ. ඒ වගේම display එක protect කරලා තියෙන්නේ Corning Gorilla Glass 5 වලින්. ඒ වගේම මේකේ OS එක ගැන කතා කරොත් අලුත්ම Android 10 OS එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙයාලගේ MI UI 12 version එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම chipset එක ගැන කතා කරොත් MediaTek Helio G85 12 nanometer chipset එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ CPU ගැන කතා කරොත්
ඔක්ටා කෝ CPU එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම GPU ගැන කතා කරොත් අපිට Mali G52 MC2 කියන GPU එක බලා ගන්න පුළුවන්. අපි මේ ෆෝන් එකේ බැටරිය ගැන කතා කරොත් අපිට 5020 mAh බැටරියක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එක fast charging support කරනවා. ඉතින් මං හිතනවා මේ ප්‍රයිස් රේන්ජ් එකේ ෆෝන් එකක් හැටියට ගොඩක්ම හොඳ ෆීචර්ස් මේ ෆෝන් එකට ඇතුළත් කරලා තියෙනවා කියලා. එහෙමනම් දැන් අපි මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරමු. අපිට මේ ඩිවයිස් එකේ quad camera setup එකේ මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ 48 megapixel main camera එක. ඉතින් ඒකේ 1.8 aperture එකක් එක්ක 26mm wide angle capture කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඊට එහා පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 8 megapixel 2.2 aperture එකක් එක්ක ultra wide camera එක. ඒ වගේම ඊට පහළින් අපිට 2 megapixel macro camera එකක් වගේම 2 megapixel depth sensor එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේ මේ ඩිවයිස් එකේ selfie camera එක ගැන කතා කරොත් අපිට 13 megapixel 2.3 aperture එකක් එක්ක selfie camera එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙමනම් දැන් අපි මේ ඩිවයිස් එකෙන් capture කරගත්තු photos කීපයක් බලමු. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක්ම වැදගත් වීඩියෝයක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝට කැමති නම් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පහත තියෙන like button එක බලන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහත තියෙන රතු බටන් subscribe button එක වලට අපිට තියෙන bell icon එක බලන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා වීඩියෝස් ඔයාලා ගාවටම notification එකක් ගෙන්න ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම ඔයාලා යාළුවන්ටත් මේ වීඩියෝ share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා අදහස් පහල comment කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝස් ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි තවත් වටිනා වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.